ප්‍රවෘත්තිය දළදාව ගැන හැබැයි කියන්නේ පට්ටපල් බොරු. මෙන්න බලන්න මේක. පළමු දිනයේදීම සැදැහැවතුන් ලක්ෂයක් දළදා වහන්සේ සියැසින් දැක වැඳ පුදා ගනී. විනාඩියකට තප්පර 60. එතකොට පැයකට තප්පර 60 වැඩි කිරීම 60 3600. පැයකට තප්පර 3600ක් තියෙනවා. පළමු දවසේ දළදාව පෙන්නුවේ පැය දෙකහමාරයි. එතකොට පැය දෙකහමාරට තප්පර 9000යි. මේගොල්ලෝ කියනවා පළමු දිනේ ලක්ෂයක් දළදාව වැන්දා කියලා. එතකොට අපි බලමු තප්පරයට කී දෙනෙක් දළදාව වැන්දද කියලා. ලක්ෂ බෙදීම 9000 ආසන්න වශයෙන් 11යි. තත්පරයට 11ක් දළදාව වැඳලා. අපි බලමු නොම්බර 11 තප්පරයක් ඇතුළත ගණන් කරන්නේ කොහොමද කියලා. 1 2 3 4 5 6 7 9 10 11. තප්පර දෙකක් විතර ගියා නේද ඒ ස්පීඩ් එකෙන් ගණන් කළා. එතකොට දළදාව වැන්දේ සුසන්තිකා ජයසිංහ වගේ අයද? වයසක මිනිස්සු, හාමුදුරුවරු, VIP කට්ටිය මේ සේරම වැන්දේ එකම පොලිමේ ඇවිල්ලා. පොඩ්ඩක් හිතන්න. මීඩියා කියන මේ වගේ බොරු ඕන තරම් තියෙනවා. ඔයා අවබෝධයෙන් ඉන්න.